ඔයාගේ WhatsApp එකේ ප්‍රයිවට් චැට්ස් වෙන කෙනෙක් දැන් ලයිව් බලන් ඉන්නවා කියලා ඔයා දන්නවද? මේකට ලොකු හැකින් නොලෙජ් එකක් ඕන නෑ. කවුරු හරි ඔයාගේ ෆෝන් එක අරන් පොඩි කෝඩ් එකක් ගැහුවොත් ඔයාගේ SMS, calls ඔක්කොම එයාට යනවා. එහෙම වුණොත් WhatsApp OTP එකත් ලේසියෙන්ම ඔස්සන්න පුළුවන්. දැන්ම මේක චෙක් කරගන්න. ෆෝන් එකේ ඩයල් පෑඩ් එකට ගිහින් *#67# හරි *#61# හරි ගහලා කෝල් කරන්න. කෝල් ෆෝවර්ඩින් කියන තැනට ඉස්සරහින් නම්බර් එකක් වැටිලා තියෙනවද බලන්න. බය වෙන්න එපා, මේක නවත්තන්නත් කෝඩ් එකක් තියෙනවා. #002# ගහලා කෝල් කරන්න. එතකොට ඔයාගේ ෆෝන් එකේ කාට හරි දාලා තියෙන සේරම ෆෝවර්ඩින් කැන්සල් වෙලා යනවා. ඉරේෂර් සක්සස්ෆුල් කියලා වැටෙයි. ඒ විතරක් මදි, WhatsApp settings වලට ගිහින් two step verification එක අනිවාර්යයෙන් ඔන් කරගන්න. එතකොට කවුරු OTP වැත්තත් ඔයාගේ පාස්වර්ඩ් එක නැතුව WhatsApp හදන්න බෑ. මේ කෝඩ්ස් වෙලාවට මතක් වෙන්නේ නෑ. ඒ නිසා වීඩියෝ එක දැන්ම සේව් කරගන්න. ඔයාගේ හොඳම යාළුවව බේරගන්න අනිවාර්යෙන් මේක ෂෙයා කරන්න.